මාළෝ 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 ලේන් පරව් සූඩයෝ සාලයෝ සොලපත් මාළෝ ඉස්සෝ දල්සෝ ලේන් පරව් සාලයෝ මාළෝ එන මහත්තයා මොනවද බැලුවේ? හ්ම් ගණන්නේ මහත්තයා දැන් මවුල එහෙම සෙල්ලම් නෑ අල්ලන එකක් දැන්. ආ මොනවද බැලුවේ? සාලයෝ තියෙනවා සූඩයෝ තියෙනවා. එකම ගණන් යන්නේ. හ්ම් ඔව් ඔව් සෙල්ලම් නෑ මහත්තයා. මේ දවස්වල මාළු අඩුයි. හ්ම් ඒකයි ගණන් ඉතින්. මොනවා කරන්නද ඉතින් අපි මේ බිස්නස් එක කරන්නේ. ඕනනම් 250ට දෙන්න. හ්ම් ලේන් පරව් ඉන්නවා සාලයෝ ඉන්නවා. සාලයෝ 250ට කූරි 4 5 දෙනෙක් අය අල්ලනවා. කපලා දෝනේ. කපලා දෙන්නම්. හ්ම් ඉස්සරහන් ගණන් මහත්තයා. හ්ම් කිලෝ එක 1300. ඔව් මහත්තයා ගණන් මොනවද ඕනේ? කියන්න මොන මාළුද ඕනේ කියලා. හ්ම් හ්ම් මොන ආණ්ඩුව මහත්තයා මොන ආණ්ඩුව ආවත් දුප්පතාගේ දුක අඳුරන්නේ නෑ. දන්නවද? ඒ අය ඒ අයගේ වැඩ කරගෙන යනවා. අපි ඔය පේනවනේ. රෑ පාන්දර අපේ මිනිස්සු ගිහිල්ලා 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 තමයි මේ හොයන් ඉන්නේ. පෙට්‍රෝලුත් ගණන්නේ. හ්ම් හ්ම් මහත්තයා. ආ 750ක් වගේ මහත්තයා තියෙනවා. කපලා දෙන්න. හොඳ මාළු හොඳ මාළු. ඔයාලා කපද්දි තේරෙයි මේ. මගක් තියෙනවා මහත්තයා. හ්ම්. 250ක් වගේ තමයි මහත්තයා තියෙන්නේ. චුට්ටකින් චුට්ටකින් සුමනා සුමන අක්කේ. සුමන අක්කේ. ඒ ඔයි මේ මම ගාව තියෙනවද මාළු? ඔව් 1000ක් නේ මහත්තයා. 1000ක්. මං ගාව 250 මං තියෙන්නේ ඉතුරු දෙන්න ඕන. ඔව් තව 250. මොකද මං හවසට දෙන්නම්. දියන්කෝ දියන්කෝ. හ්ම්. ආ හරි මහත්තයා බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ගත්තනේ මා මාළු ටික. හරි හරි. හරි ගිහින් එන්න මහත්තයා. හරි. හරි හරි. මාළු සූඩයෝ දැල්ලෝ ඉස්සෝ ලේන් පරව් තලපත් මාළු. මගේ ඔරු කඳක් දිරාලා කොල්ලෑ වෙලනු කැඩිලා ඒ නමුත් මුහුදු යා යුතු රැක ගන්න ජීවිතේ මගේ බිරිඳ නිදි මරන්.